ඔයාට අවස්ථාව ලැබෙන්නේ මොන මොහොතේද? ඔයා ඒ අවස්ථාව ගන්න. සීමිත අවස්ථාවක් ලැබෙන්නේ. ඔයාට ලැබෙන අවස්ථාවන් වෙස්වලාගත් ආශිර්වාද. හොඳට මතක තියාගන්න. ඔයා මිස් කරගන්නානේ ලොකු චාන්ස් එකක් මිස් කරගන්න. නිදානයක් ගන්න යද්දි මොන වගේ දෝෂ දෙන්නේ? ඈ ලේසියෙන් දෙනවද? ලේසියෙන් දෙන්නේ නෑ. පුදුමාකාර බාධා ටිකක් තියෙන්නේ දෙන්න. පුදුමාකාර බාධා ටික. හැබැයි ගත්තොත් මොකද්ද? ගත්තොත් නිදාන. හැබැයි ලේසියෙන් ගන්න බෑ. ලේසියෙන් ගන්න බෑ. ඔයාට පුදුමාකාර කැපකිරීම ටිකක් කරන්න ඕනද නැද්ද? කරන්න ඕන. ඒකයි කිව්වේ අපි හොඳ දෙයක් කරන්න හදද්දි හොඳ දෙයක් ලැබෙන්න තියෙද්දි ලැබෙන ගමනේදී ඔයාට බාධා වැඩි නම් මොකද්ද? ඔයා යන ගමනේදී බාධා වැඩි නම් ඔයාට ලැබෙන්න තියෙන දේ අති විශිෂ්ටයි. ඒකේ වටිනාකම කියලා නිම කරන්න බෑ. බාධා වැඩි නම් ඇයි ඒ? අපිට වටිනා කියන දේවල් ලේසියෙන් ලැබෙනවද? ලැබෙන්නේ නෑ. බාධා එක්ක යන දේ. ඒක සාමාන්‍ය දෙයක්. ඔයාට මේ මොහොතේ ඉන්නවා බාධා රැසක නම් එක දෙයයි. ඔයා සතුටු වෙන්න. ඔයා ගමන යනවා. ඔයා ගමන යන්න පටන් අරගෙන. එච්චරයි.